Hello children, welcome to RCSL Academy. අදත් අපි ඔයාලට pattern එකක් අරගෙන ආවා කියලා දෙන්න කියලා. අද අපි pattern එක තමයි let's කියන එක. let's. කොහොම පුංචි දෙයක් නේද? let? let නෙමෙයි. let's. මේ අපි යෝජනාවක් කරන්න තමයි let's කියන එක භාවිතා කරන්නේ. දැන් අපි කියනෝනේ අපි කියන එක පටන් ගත්තොත් අගට මුයන්නින් ඉවර වෙන්න ඕනේ කියලා. නේද? අපි එහෙම වාක්‍යයක් කියන්න බලන්න නිකෝ. අයියෝ ඊසිනේ. අපි හොයපු එක තමමු. ඔය යෝජනාවක්ද ඔය කරේ? හරි මේ යෝජනාව මෙන්න මෙහෙමයි සිද්ධ වෙන්නේ. හොඳද? let's කියන එකට අපි එකතු කරනවා verb එකක්. ක්‍රියාපදයක්. ඒ ක්‍රියාපද එකතු කරලා තමයි අපි මේ යෝජනාව කරන්නේ. උදාහරණයක් මම කියන්නම්. අපි කසාද බඳිමු. මෙහෙම කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? let's marry. let's marry. දැන් මොකද වෙලා තියෙන්නේ? let's කියන එකට එකතු වෙලා තියෙනවා verb එකක්. අපට සිතේ එහෙමද කිව්වේ? හරිද? මම එන උදාහරණයක් කියන්නම් මට ඒක තේරුණා. අපි හමුවෙමු හෙට. very good. ඔය තේරුම් අරගෙන තියෙන්නේ. හරි. අපි හමුවෙමු හෙට. මේ කියන්නේ යෝජනාවන්නේ කරන්නේ නේද? එහෙනම් කොහොමද අපි මේක කියන්නේ? let's meet tomorrow. අන්න හරිකෝ. let's meet tomorrow. let's meet tomorrow. අපි හෙට හමුවෙමු. මාලා, I give you a Sinhala sentence. You must translate it, okay? Okay, sir. හරි. අපි ගිහිල්ලා ඒ අසරණයාට උදව් කරමු. අපි ගිහිල්ලා ඒ අසරණයාට උදව් කරමු. කොහොමද කියන්නේ? Let's go and help that refugee. Well done, Mala. Let's go and help that refugee. Let's go and help that refugee. දැන් ඔයාලට පේනවනේ මම මේ වාක්‍ය දැහුවේ ගිහිල්ලා උදව් කරමු නේද කියලා. දැන් එතකොට මෙතන තියෙනවා ක්‍රියාපද දෙකක්. යනවා ඒ වගේම උදව් කරනවා කියන. ගිහිල්ලා උදව් කරමු. අන්න ඒ වගේ අවස්ථාවකදී අපි and කියන එක තමයි භාවිතා කරන්නේ ක්‍රියාපද දෙකක් එකට සම්බන්ධ කරනකොට. ගිහිල්ලා උදව් කරමු. go and help. හරි? that refugee කියලා කියන්නේ ඒ අසරණයාට කියන එක. ඩේමියන්, අපි යාලට ගහමු. අයියෝ පණ තියෙන එකකට කිව්වනම් කමකුත් නෑ. මට ඇහුනේ කීපේ කොඹ හිතුවද මං කැඳ බොනවයි කියලා. මට පුළුවන් ගහගන්න හරි. නෑනේ මං හිතුවේ කිරි බොනවයි කියලා. hey මොනවද ඔය දෙන්න කුටු කුටු ගාන්නේ? අනේ අපි නම් මොනවත් ගෑවේ නෑ සර්. පොඩ්ඩක් කතා කරා විතරයි. මං අහුවේ ඒක තමයි මොකක්ද කතා කරේ කියලා. නෑ සර් කිව්වනේ මේ අපි යාලට ගහමු කියලා. ඉතින් මෙයා කියනවා පුළුවන් ඒකට කිව්වනම් කමකුත් නැහැලු. සර් දුන්නේ උදාහරණයක් නේ. ඒකනේ මම දුන්න උදාහරණයක් ඇට සිංහල වාක්‍යයක්. හරි ඕක දැන් එහෙනම් හරවන්න බලන්න ඩේමියන් ඉංග්‍රීසියට. Let's attack to them. Let's attack to them. let's attack to them. දෙන්නේ දැන් let's attack නෙවෙයි 60 කට්ටකින් එහිල් වෙන්න. හරි නිකෝ කිව්වා let's attack to them. let's attack to them. එතකොට මේකෙන් කියන්නේ අපි එයාලට පහර දෙමු කියලා. හරි එහෙනම් අපි අද මේ ඉංග්‍රීසි පැටර්න් එක ඉගෙනගෙන ඉවර කරනවා. අපි අලුත් පැටර්න් එකකින් නැවත හම්බෙනවා. We will meet again with a new pattern. Goodbye. Take care. යන කලින් කියන්න ඕනේ. අපිව subscribe කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු සනින් ඔයාලට පෙන්නනවා. ඒ වගේම මේකට like එකක් දාන්න, comment කරන්න, share කරන්න. ඉතින්
මේ විදිහට අපිත් එක්ක රැඳිලා ඉන්න ඔයාලට වැදගත් පැටර්න් මේ විදිහට බොහොම නිදහසේ ඉගෙන ගන්න අපි chance එක ලබලා දීලා තියෙනවා. එහෙනම් අපි ගිහිල්ලා එන්න.